දේව මෑණියන්ගේ සුරුවම ළඟ දන ගහගෙන දවස් 3ක් යාඥා කරනකොට තුන්වෙනි දවසේ මොකද වුනේ? ඩොමිනික් පියතුමා කලන්තෙ දැම්මා. කෝමා එකකට ගියා. ඒ අධික නින්දා, හුස්ම නැති ඒ කෝමා එක වගේ තත්ත්වෙ ඉන්නකොට මොකද වුනේ? දේව මෑණියෝ දර්ශනය වුණා. දේව මෑණියෝ දර්ශනය වෙලා රෝස මල් ගොඩාක් අරගෙන ඇවිල්ලා රෝස මල් 10 10 අමුණ අමුණ රෝස මල් වලින් පළවෙනි කොන්දේ පළවෙනි ජපමාලේ ඩොමිනික් පියතුමාට හදලා පෙන්නුවා. දේව මෑණිය කිව්වා, පුතේ මෙන්න ආයුධය.